මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපේ වෙබ්සයිට් එකකට SSL certificate දාගන්න කියලා. දැන් වෙබ්සයිට් එකක් අපි host කරනවා නම් අනිවාර්යෙන් SSL certificate ඕනි. browser එක හැමතිස්සෙම check කරලා බලනවා අපේ වෙබ්සයිට් එකේ SSL certificate එකක් apply කරලාද තියෙන්නේ කියලා. SSL certificate එකක් දැම්මම තියෙන වාසිය තමයි encrypted protocol එක තමයි data transferring වෙන්නේ. දැන් අපි උදාහරණයක් විදිහට google.com එකට ගියාම Google site එක අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති ib එක වැටලා තියෙනවා, lock එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ මේකට SSL දාලා තියෙනවා. SSL දැම්මම අනිත් දේ තමයි මෙතන HTTP වලින් නෙවෙයි යන්නේ, HTTPS වලින් තමයි data transfer වෙන්නේ. එතකොට HTTPS කියන්නේ ඉන්ටර්නෙට් එකේ worldwide හදාගන්න ස්ටෑන්ඩඩ් එකක්. data website වල data transfer කරන protocol එක. hypertext transfer protocol කියන එක තමයි HTTP කියන්නේ. S කියන්නේ secure කරලා තියෙන්නේ. එතකොට security එකක් දාලා තියෙනවා කියලා තමයි එතන සඳහන් වෙන්නේ. එතකොට HTTPS දාගත්තම අපි අපේ වෙබ්සයිට් එකේ data server එකත් එක්ක ඊට පස්සේ කවුරු හරි visitor වෙබ්සයිට් එක visit කරන user අතර data transfer වෙන්නේ encrypted වෙලා තමයි data send වෙන්නේ receive වෙන්නේ. එතකොට වෙබ්සයිට් එකේ එන අතරම ඇති data කාටවත් hacker කෙනෙක්ට ගන්න බැරි වෙන්න තමයි මේ protocol එක use කරන්නේ. මොකද සමහර hackers ලට නැත්තම් පුළුවන් DNS through අතරමඟදී credit card details නැත්නම් username password මේ වගේ දේවල් හොමාරු වෙද්දී server එකත් එක්ක මේවා ගන්න පුළුවන්, hack කරගන්න පුළුවන්. ඒ වගේ hacking වලින් බේරෙන්න protect කරගන්න තමයි මේ HTTPS හඳුන්වලා දීලා මේක develop කරගෙන ආවේ. දැන් globally ගත්තම මේ technologyත් එක්ක HTTPS අනිවාර්ය වෙලා තියෙනවා වෙබ්සයිට් එකකට. HTTPS දාලා අපි SSL certificate එකක් අපේ වෙබ්සයිට් එකට දාලා තියෙනවනේ අපිට මේක free ගන්නත් පුළුවන්, paid ගන්නත් පුළුවන්. ඕනනම් අපි අර life insurance නැත්නම් vehicle insurance දානවා වගේ අපිට වෙබ්සයිට් එකේ insurance එකක් වගේ තමයි. ඕන අපිට pay කරලා SSL certificate එකක් ඔය McAfee වගේ පිළිගත් කම්පැනි එකකින් අරගෙන දාගන්න පුළුවන්. එතකොට හදිස්සියවත් මොනවා හරි hacker attack එකක් ඇවිල්ලා මොනවා හරි වුණොත් එහෙම යාළගෙන් අපිට වෙච්ච අලාභේ රිකවර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ ඔප්ෂන් උත් තියෙනවා. paid වලට ගියොත් නැත්නම් pre SSL certificate එකක් දාගත්තොත් අපිට ඒ වගේ insurance එකක් හම්බ වෙන්නේ නැහැ. නමුත් අපිට protocol එක use කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට මෙන්න මේ lock එක click කරාම මෙතන detail ටික පෙන්නනවා. Safari is using the encrypted connection to google.com. ඊට පස්සේ certificate details බලා ගන්න පුළුවන්. මේකේ certificate එක දීලා තියෙන්නේ කවුද, මේක expire වෙන්නේ කවද්ද, මේ වගේ details ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක දීපු company එක මොකක්ද, ඊට පස්සේ තව technical details ගොඩක් මේකේ පෙන්නනවා certificate එක සම්බන්ධව. තව එකක් තමයි තව certificates use කරනවා. දැන් trusted companies ගොඩක් වෙලාවට SSL certificates දානවා, security companies. මොකද payment gateway වගේ services දෙන companies trusted කියලා පෙන්නන්න එයාලා වෙනම companies තියෙනවා SSL certificates දෙන. ඒ companies වලින් certificate එකක් අරන් apply කරනවා. මොකද අපේ ඒ කියන්නේ company එකක් නම් branded මොනවා හරි globally service provider කෙනෙක් නම් ඒක trust එක පෙන්වන්න SSL certificate එක apply කරනවා අනිවාර්යෙන්. Safari වල මේ වගේ පෙන්වුවා වගේම Chrome එකෙත් අපිට බලන්න පුළුවන්. Chrome එකට ගියාමත් Chrome එකේ මම example එකකට google.com අරගෙන පෙන්නන්නම්. google.com ගත්තම මෙතන ඔයාලට පේනවා අර විදියටම connection history එක details ටික බලා ගන්න පුළුවන්. SSL දැන් අපි උදාහරණයක් විදිහට අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලමු. diygeekshop.com. දැන් අපි මේකට SSL certificate එකක් දාලා නැහැ. ඒකින්ද not secure කියලා තමයි වැටෙන්නේ. දැන් hosting එක connect වෙච්ච නිසා මේ වගේ empty folder එකක් තමයි එන්නේ. මේ
අපි SSL certificate එකක් දාලා නැති හන්ද මේක red වලින්ම වෙන්නනවා your connection is this site is not secure කියලා. ඒ කියන්නේ මේකට SSL certificate එකක් නැහැ. දැන් මේකම අපිට දාලා බලන්න පුළුවන් අනිත් browsers වල. දැන් මම Safari වල මේක apply කරොත් එහෙම Safari වල ඒ not secure කියලා මෙතන කෙලින්ම පෙන්නනවා. ඉතින් මේක ටිකක් අමාරුයි අපිට ඉස්සරහට වැඩ කරගෙන යන්න SSL certificate එකක් නැති හින්දා ඒක නිසා ඔයාලට පුළුවන් ඔයාලගේ hosting control panel එකට log වෙලා මෙතනින් SSL certificate එකක් දාගන්න. ගොඩක් cPanel hostings වල SSL certificates දාගන්න පුළුවන් ෆ්‍රීම. දැන් මෙතන අපිට status එක බලා ගන්නත් පුළුවන් මේ domain එක ගාම දාලා තියෙනවා. දැන් SSL TLS status කියන එක ගත්තාම අපිට දැනට status එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා ඇති domains මේකත් එක්ක use වෙන domains and subdomains මේකකවත් SSL certificates නැහැ. මේ රතු පාටින් පෙන්නන්නේ ඒක නිසා. ඉතින් අපිට මේකට SSL certificate එකක් දාගන්න ඕනි. ඒක නිසා අපිට පුළුවන් මේකේ තියෙනවා option එකක් let's encrypt SSL කියලා. security option එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන let's encrypt SSL. මේ service එක use කරන්න පුළුවන්. මේක use කරලා අපිට SSL certificate එකක් දාගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා ඇති මොකුත් certificates නැහැ. මෙතන ඊට පස්සේ අපේ domain එක තියෙනවා. issues new certificates යටතේ අපේ domain එක තියෙනවා. domain එකේ මෙන්න මෙතන issues කියන action එක දීලා අපිට මෙතන කෙලින්ම මෙතන තව options දෙකක් තියෙනවා. HTTP through දෙන්න පුළුවන්, DNS through මේක validation එක කරන්න දෙන්න පුළුවන්. මේ options දෙකම ඔයාලට try කරලා බලන්න පුළුවන්. මම මෙතෙන්දී මෙන්න මේ include කරන්න මේ options තුනම select කරලා issue කරනවා certificate එක. certificate එක success නම් මේ වගේ message එකක් එනවා. The SSL certificate is now installed on the domain using this IP කියලා server IP එක එනවා. The existing virtual host was updated with the new certificate. Apache is the restart in the background. මේ කියන්නේ certificate එක මේ විදිහට issue වෙලා active වෙනවා කියලා තමයි කියන්නේ. දැන් අපිට successfully මෙතන ඔයාලට පේනවා ඇති certificate එකක් active තියෙනවා. ඒ වගේම මේක reinstall කරන්න remove කරන්න option දීලා තියෙනවා. මේ විදිහට අපේ domain එකට SSL apply කරගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතන cPanel home එකට ගියාම ඔයාලට මෙන්න මෙතන ආයි දැක ගන්න පුළුවන් domain එකට lock එකක් වැටලා තියෙනවා. domain validated certified කියලා. ඊට පස්සේ ඔතනින් ආයි අපේ website එක click කරලා බලන්න පුළුවන්. load වෙනවද කියලා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන lock එක වැටිලා encrypted විදියට use වෙන්නේ. ඒ වගේම මෙතන බැලුවම ඔයාලට පේනවා දැන් HTTPS වලින් තමයි website එක domain එක load වෙලා තියෙන්නේ. දැන් අපි ඊළඟට website එක build කරන්න යන්නේ WordPress කියන CMS එක use කරලා. එතකොට අපි මේකේ WordPress install කරගන්න ඕනේ. WordPress install කරන විදිය මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නම්.